Oxford College of Business. All we do, all we are, is business education. මාසික හිලව් දීමනාව ලබා දීම, මාසික හිලව් දීමනාවට සේවක අර්ථසාධක අරමුදලේ සහ සේවා භාරකාර අරමුදලේ දායකත්වයේ ලබා ගැනීම ඇතුළු ඉල්ලීම් හතක් මුල් කරගනිමින් දැනට දින 10ක සිට දිවයිනේ සියලුම විශ්වවිද්‍යාල අනධ්‍යයන සේවක මණ්ඩලය වැඩ වර්ජනයක නිරත වෙනවා. ඒ අනුව විශ්වවිද්‍යාල 11ක අනධ්‍යයන කාර්ය මණ්ඩල සේවකයින් 13,000කට අධික පිරිසක් මෙම වර්ජනය සඳහා එක්ව සිටිනවා. අද දින සේවයට වාර්තා නොකරන පරිවාස හා පුහුණු කාලය තුළ සේවයේ නියුතු සියලු අනධ්‍යයන කාර්ය මණ්ඩල සේවකයින් සේවය අතහැර ගියාසේ සලකනු ලබන බව විශ්වවිද්‍යාල ප්‍රතිපාදන කොමිසම ඊයේ සඳහන් කළා. කෙසේ වෙතත් විශ්වවිද්‍යාල ප්‍රතිපාදන කොමිෂන් සභාවේ නියෝග නොතකා අද දිනේත් සියලු විශ්වවිද්‍යාල අනධ්‍යයන සේවකයින් වැඩ වර්ජනයක නිරත වුණා. අපි මේ සියලුම සේවකයන් වෙනුවෙන් මැදිහත් වෙනවා. අපි 13,000ම එක පිට එක වැඩුණත් අපි ඔක්කොම එකතු කරගෙන තමයි අපි වැඩට යන්නේ. කෙසේ වෙතත් මෙලෙස වැඩ වර්ජනයක නිරත වීම සම්බන්ධයෙන් උසස් අධ්‍යාපන අමාත්‍ය ලක්ෂ්මන් කිරියල්ල මහතාද අදහස් පළ කළා. මේක ඉතාමත් අසාධාරණ වැඩ වර්ජනයක්. මොකද ඒ අය ඉල්ලීම් හතක් තිබ්බා, අපි හතෙන් හයක් දුන්නා. ඉතුරු එක අයවැයදී අපිද පැහැදිලිව දෙනවා කිව්වා. ඒ අය පොරොන්දුවක් දුන්නා අපි වැඩට යන්නම්, අපේ අවසාන ඉල්ලීම අයවැය ලබා දෙනවා කිදී. ඉතින් ඒ පොරොන්දුව දීලා ඇවිල්ලා දැන් මෙන්න කතාවක් කියනවා. විශ්වවිද්‍යාල ප්‍රතිපාදන කොමිෂමෙන් ලියුම් ඇරලා තියෙනවා, අපි ඉදිරියට පියවර ගන්නවා. මේ අතර අද දිනේදීත් විශ්වවිද්‍යාල කොමිෂන් සභාව ඉදිරිපිටදී සහ විශ්වවිද්‍යාල කිහිපයක් ඉදිරිපිටදී විශ්වවිද්‍යාල අනධ්‍යයන කාර්ය මණ්ඩල සේවකයින් විරෝධතාවයේ නිරත වුණා.